A A C U මං යන්නේ මගේම හරින් පාරේ තේරුම් ගන්න බැරි වුණ දේවල් තේරුම් ගියා හරිම කාලේ නැති බැරි කම් නිසා ගොඩක් මග ඇරුණා ඒ කාලේ ඇත්ත කතාවගේ ප්‍රශ්න බිඳගෙන ආවේ. ඒයි මම යන්නේ මගේම හරින් පාරේ තේරුම් ගන්න බැරි වුණ දේවල් තේරුම් ගියා හරිම කාලේ නැති බැරි කම් නිසා ගොඩක් මග ඇරුණා ඒ කාලේ ඇත්ත කතාවගේ ප්‍රශ්න බිඳගෙන ආවේ. කොළඹ නගරේ තමයි හොඳම නගරේ හැමදාම බස් නයිර හැම කොනම හැම තැනම හිටියේ මම හැමදාම මගේ මුළු ජීවිතේ අම්මා තමයි හැමදේම කැලණිය ගම තමයි මුළු ජීවිතේ. මගේ නම සීජු කොතන නෑ බං චබ ගොඩ මිනිස්සුන්ගේ ඉත්වල තියෙන ලොකුට තණ්හාව සිත කය වචන ඒ සංවරගත අය කර භවන මේ රට ආසියාවෙන් මුතු ඇටේ ලංකාව කොල්ලෝ යන්නේ මහ පාරේ දුම දාගෙන පෙන හලු අලු වෙලා ජීවිත වෙහි නැති වෙලා ලොකු කන්දක් සමහර කොන් වෙලා වැඩ බදුන් දවසට උන් දැන් ඉන්නේ ගොල්ලු වෙලා මගේ හිනට මම යන කොමට එක දීලා තනි අතින් අරන් ආසියාව ළඟදිගම ගහලා ඉස්සර මම කප උන් දැන් ඒ ඉරිසියා ඉතිලා මුල අමතක උන් ගබ ඉන්න දෙකට නැමිලා. ඒයි මම ඇන්නේ මගේම හරින් පාරේ තේරුම් ගන්න බැරි වුණ දේවල් තේරුම් ගියා හරිම කාලේ නැති බැරි කම් නිසා ගොඩ මග ඇරුණා ඒ කාලේ ඇත්ත කතාවකි බඳ බිඳගෙන ආවේ. ඒයි මම ඇන්නේ මගේම හරින් පාරේ තේරුම් ගන්න බැරි වුණ දේවල් තේරුම් ගියා හරිම කාලේ නැති බැරි කම් නිසා ගොඩ මග ඇරුණා ඒ කාලේ ඇත්ත කතාවකි ප්‍රශ්න බිඳගෙන ආවේ. පණ දෙන්න කිප උ ප්‍රශ්න වලදී පැනකට සැපේ හිටපු උ ලෝකෙදි නෑ කියලා දැනගත්ත බෙන්තර පාලමෙන් එහා ඉන්න මල්ලියා මගේ එක හැම ප්‍රශ්නයකදී මං ළඟින් හිටි බා උඹ තමයි ඒ මම යන්න පාර අම්මා කිව්වේ උඹ හරි මගේ පුතේ ආශිර්වාද සමග යන ගමන සන්ට වෙන්නේ. ඒයි වටින් ගොඩින් එන්න අය මම කවුද කියලා ඇහුවේ. ඔව් මම ට්‍රේසි ගම තමා ඉන්නේ කැලණියේ ක්ෂණික තියෙන ඔය මිනිස්සු කලබලෙන් ඇසිරේ කුවකසි ජීවිත අන්ධකාරේ තනි වේ හොඳ හිතුවිලි රැස් වෙන්න පුළුවන් දයිවේ තේරුම් ගනි අනුන්ට වලේ තම මම වැඩලේ. ඒයි මානසික ආතතිය වැඩි ප්‍රශ්න වල ඉද්දි ක්ෂණික ප්‍රතිඵලය දුකයි අවසානයේ අපි නිකරුණ කාලය ගත කරන මත්ති සුපිරි ගේමක් දෙන්න බලන් ඉන්නේ බං ළඟදී.